ආයුබෝවන් සත්‍ය ප්‍රථමයෙන් හරියටම ගෙන එන සියත රාත්‍රියේ ප්‍රවෘත්ති විකාශයයි මේ මම තරතුගුරුගේ ප්‍රථමයෙන් අවධානය ප්‍රධාන පුවත් සිරස්තල් වෙත නව ව්‍යවස්ථාව ගැන ජනපති අගමැති සහ පක්ෂ කිහිපයක නායකින් අතර සාකච්ඡාවක් අනුර මහින්ද හමුවීමට සූදානම් ඉදිරි දශකයේදී රට තුළ ඩිජිටල් ආර්ථිකයක් ඇති කිරීමට අගමැති සැලසුම් කරයි प्रथम नवदहने देशीय पोत्वित जनाधिपति मैत्रीपाल सिरिसेन महता सह अग्रमाते रणिल विक्रमसिंह महता एतलु पक्ष किहिपेक नियोजितयन अतर हमुवक अदपसरुवे जनाधिपति लेखन कार्यालय दे पेवत्तुना जनाधिपति मैत्रीपाल सिरिसेन महता अग्रमाते रणिल विक्रमसिंह महता सह पक्ष किहिपेक नायकी नेतुरु नियोजिति नतर हमुवक अदपसरु 5:30ට පමණ जनाधिपति लेखन कार्यालय दी पेवत्तुना मेम हमु सदहा एक्सत जातिक पक्षय श्रीलंका निदहस पक्षय मुस्लिम कांग्रेस सह देमल जातिक संधाने नायकी नेतुरु नियोजितिन पिरिसक एक्व सिटिया किसी नमुत विपक्ष नायक महिंद राजपक्ष महता सह ओहुट सहाय पल करन पक्षवल नियोजितिन्ट मेम साकच्छाव सदहा आराधना लबी नोतिबु अतर जनता विमुक्ति पेरमुने विधायक जनाधिपति दूर मतभेदी मतभेद නවීන තාක්ෂණය සමග ගැටෙමින් අප මේ පසු කරමින් සිටින්නේ අධ්‍යාපන පෙරළියේ ආරම්භයක බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. අග්‍රාමාත්‍යවරයා මේ බව සඳහන් කළේ අද ගම්පහ ප්‍රදේශයේ පැවති වැඩසටහනකට එක් වෙමින්. ගම්පහ ගණේමුල්ල හිමමාලි මහවිද්‍යාලයේ නව දෙමහල් ගොඩනැගිල්ල සහ ගලහිටියාව මධ්‍ය මහවිද්‍යාලයේ දෙමහල් තාක්ෂණ පීඨය දෙමහල් පන්ති කාමර ගොඩනැගිලි විවෘත කිරීම අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් අද සිදු වුණා. हेमाली विद्यालय नागुडनगिल विवृत किस्तावटे कुग्रमातिवर इम विद्यालय विधुहलपतिवर प्रमुख आचार्य मंडल समग सुहद कथाभाक निरतुना इन गलहिटिया मध्य महाविद्यालय पेबती उत्सव अग्रमातिवर सहभागिना एहदी पेबति उत्सव अग्रमातिवर प्रकाश कले लोक आर्थिक समग कटयुत किरीमठनाम ताक्षिण्य समग इदिरटे आयुत बबाय ඒ සඳහා පාසල් සුහුරු පන්ති කාමර ඇතිකරමින් ඩිජිටල් ආර්ථිකයකට අවශ්‍ය ඩිජිටල් අධ්‍යාපන ක්‍රමය ආරම්භ කර තිබෙන බවද අග්‍රාමාත්‍යවරයා ප්‍රකාශ කර සිටියා. දැන් ආරම්භ කරා පළවෙනි නවීන ස්මාර්ට් විද්‍යාලය කුරුණෑගල. මේ පාසල් ක්‍රියා කරන ගමන් අනෙක් පාසල් වලටත් ප්‍රමාණිකූලව ස්මාර්ට් පන්ති කාමරේ ඉදිරියට ගේන්න අපි ක්‍රියා කරනවා. දැන් අපි ක්‍රියා කරන්නේ අභ්‍යන්තරයේ ලබන දෙන්න. උසස් පෙළෙන් මේ ආරම්භ කරන්න කියලායි බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේ පාසල් වලට මේ අවුරුද්ද ආරම්භ කළා. අභ්‍යන්තරයේ පාසල් डिजिटल डुबाई अत्तनंगुवे पसुवन माकंदुरे मदोष गायन शिल्पी अमल पेरेरातुरु पिरिस अद पेरवरुवे एरट अधिकरणे वेत इदिरिपत् करनु लबुवा केसे वेतत् सेककरुवन पिलिबंदव अधिकरणे विसिन गनु लबु तीन्दु पिलिबंदव निश्चित प्रकाशयक मेवन वेतत् प्रकाश कल नोहेकि बवाय गायन शिल्पी अमल पेरेरा वेनुवेन एरट रंदे सिटिन नीतिज्ञ उंदुलु प्रेमरत्न महता अपकल विमसीमकदी संदहन कले दुबई हिदी अत्तरंगुवट पत्पु मिरट प्रबल संविधानात्मक अपराध कल्ली नायकेकु वन माकंदुरे मदोष एतुरु पिरिस अद दुबई अधिकरणयट इदिरिपत् कला
डुबाई वेलाविन अद पिरवरुवे केंदवनु लेपु मिमन नंडुव डुबाई महाधिकरने दी विबा कीट गेनीम आरंभुवु पवाई अतरंगुवे पसुवन सेककरुवन वेनुवेन एरट रेंदी सिटिन नीतिज्ञीन संधान कले श्रीलंकावे अधिकरनेक मिन सेककरुवन मेहिदी विवृताधिकरनेट इदिरिपत नोकल बवत ओंट एल्लवी ऐति चोदना वेनुवेन विशेष अधिकरणयक मगिन इदिरियेदी करुणु सलका बलन बवत नीतिज्ञीन वेडिदुरटत संधान कला केसे वेतत अद केंदवु नडु विभागेदी सेककरुवन वेनुवेन गनु लेबु तीन्दु पिलिबंदव मेवन विटद निश्चित प्रकाशयक सिदु कल नोहकी बबाई अपकल विमसीमकदी नीतिज्ञ वरुण वेडी दुरटत संधान कले माकुदुरे मधुष गायन शिल्पी अमल पेरेरा नदीमाल पेरेरा रंगन शिल्पी रायन वेनरोयन एतलु पिरिसा दुबई पुलिस विसिन अतरंगुट गनु लबुए पसुगिए पसुन दिन दुबई होटलेक पवती साध्यक अतरतुरदी मद्रव्य भावित सह लंग तबागनीमे चोदनाव मत अतरंगूट गत मेम पिरिस मसकट आसन कालयक दुबाहि बंधनागार गतव सिरिन अतर गायन शिल्पी अमल पेरेरा सह नदीमाल पेरेरा विनुवेन मिरट नीतिज्ञयन किहिप देनकुम अवस्था किहिपेकदीम दुबई पोलिसिय वेत करुणु दैक्वीम सिदु कर तिबुना नवनवर पार उडुपिल मंसंदि आसन्नेदी बस रथयके अतुरुपतियक गेटी अद पेरवरु सिदु अनुतुरकिन तरुणियक जीवित क्षयट पत्वुना කොළඹ නුවරපාරේ උඩුපිල මන්සන්ධිය ආසන්නයේදී අද උදෑසන බස් රථයක එකම පවුලේ පියා සහ දේනිය ගමන්ගත් යතුරු පැදියක් ගැටීමෙන් දේනිය ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. මෙලෙස ජීවිතක්ෂයට පත්ව ඇත්තේ පෙර පාසල් ගුරුවරයෙකු වූ 24 හැවිරිදී උඩුපිල ඉකිලිකන්ද ප්‍රදේශයේ පදිංචි තරුණියක් බවයි වාර්තා වන්නේ. අනුතරින් බරපතල දුවල් ලැබූ පියා රාගම රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටිනවා. අනුතරට පත්තු පියා සහ දේනිය උඩුපිල රෝහලට ඇතුළත් කිරීමෙන් අනතුරුව ඔවුන් වැඩිදුර ප්‍රතිකාර සඳහා රාගම රෝහලට ඇතුළත් කිරීමට අවශ්‍යවද ගිලන් රථයක් නොමැති වීම හේතුවෙන් පැයක පමණ ප්‍රමාදයක් සිදු වූ බවයි ප්‍රදේශවාසීන් පවසන්නේ. මේ සම්බන්ධයෙන් ප්‍රදේශවාසීන් මෙලෙස චෝදනා කළා. බස් රථය දුරු පොලිස් අත්අඩංගුවටගෙන ඇති අතර මීගහපත්ත පොලිසිය වැඩිදුර පරීක්ෂණ සිදු කරනු ලබනවා. बाल वयस्कार दरियकट बरपतल लिंगिक अपयोजन सिदुकिरीमे सिद्ध्याक संबंधेन अत्तनंगूट पत् दकुनु पलात्सभा मंत्री कृशांत पुष्पकुमार महता अपमत मुदा हरिमट अद गाल महेश्वरात अधिकरणय नियमकला पसुगे विसी तुन्वनदा बटदुव प्रदेशे देवालेकदी दहसे हेवरदी गहनु दर्वेको लिंगिक अपयोजनेट लक्कल बवट संधान पलात्सभा मंत्री कृशांत पुष्पकुमार नहो रत्तरन्यान आयटेर हीव अक्मीमन पोलीसियेट पेमिनी लक्ल बीतिबुना ए संबंधेन पोलीसिये विमर्शन सिदुकरन अतरतुर अद पिरवरुवे मंत्रीवर्या नीतिज्ञवरेकु समग अक्मीमन पोलीस स्थानेट पेमिन बार वीतिबु अतर एहिदी ओहु अतरंगुट गत् बव पोलीसिये संधान कला अधिकरणेट इदिरिपत् कल मंत्रीवर्या रुपयल लक्ष पह बगिन वू शरीर एप देकक सह රුපියල් 25000ක මුදල් ලැබයක් මත මුදා හැරීමට නියෝග කෙරුණු බවයි පොලිසිය සඳහන් කළේ. මේ පැමිණිල්ල ලැබෙන්නේ පසුගිය 26 වෙනිදා පැමිණිලි කාර්ය වයස අවුරුදු 16ක් සහ මාස 6ක් වයස ඇති තැනැත්තියක්. ඇය මේ සිද්ධිය සිදු වුණා කියලා කියන්නේ පෙබරවාරි 23 වෙනිදා. ඒ අනුව අද දින මේ දකුණු පළාත් සභා මන්ත්‍රී ක්‍රිෂාන්ත පුෂ්පකුමාර යන අයටයි මේ වරද එල්ල වෙලා තිබුණේ. ඒ අනුව ඔහු අද අක්මීමන පොලිසියට බාර වුණා උදෑසන පොලිසිය අත්අඩංගුවට ගත්තා. අත්අඩංගුවට ගැනීමෙන් අනතුරුව අද ඉදිරිපත් කරා ගාල්ල ගරු මහේස්ත්‍රාත් අධිකරණයට බරපතල ලිංගික අපයෝජනය කියන වරදය මේ නඩුව නැවතත් අප්‍රේල් 30 කැඳවීමට නියමිතයි. මේ සම්බන්ධයෙන් ක්‍රිෂාන්ත පුෂ්පකුමාර මන්ත්‍රීවරයා අද මාධ්‍ය හමුවක් කැඳවා තිබුණා. මගේ දේශපාලන ගමන නතර කරන්න ලොකු උපක්‍රමයක් කළා, ලොකු උත්සාහයක් දැරුවා. මේ වගේ උපක්‍රම කළා උපායවල වල මාව පටලවන්න හැදුවට කවදාවත් මගේ ඡන්දදායකය මේවට රැවටෙන්නේ නැහැ. ගරු අධිකරණයට අපි කරුණු පැහැදිලි කරලා සත්‍ය කරුණු. ගරු අධිකරණේ සත්‍ය කරුණු තේරුම් ගන්න නැති ඒක නිසා මට මෙම අභූත චෝදනාවට අප ලබා දුන්න දේශපාලනේ නම් මිනිවරු සමුහරගෙන ගෙදර යන්න පුළුවන්. හැබැයි මිනිහගේ පෞද්ගලික ජීවිතය, ඒ වගේම මගේ දරුවෝ, මගේ බිරිඳ ඇතුළු ඒගොල්ලන්ට වෙච්ච හානිය, අපහාස, ලැජ්ජාවල් ඒවා හරි අමාරුයි මකන්න. මගේ හිතවතුන්ට ඡන්දදායකින්ද කියනවා ඔබ කිසි දෙයකට බය වෙන්න එපා. මා නිවැරදි සත්‍ය ජයගනි. विधायक जनाधिपति दुहरे अहोसिकेरीम संबंधेन नवत सलका बलन लेस सिदुकरन लद इल्ली मतुलेन एकाबद विपक्षे कडा इहिरवीमे उपाय मार्गे क्रियात्मक वन बव पार्लिमेंट मंत्री कनक हेरत महता पवसनफा अद पेवती माध्य हमुकटेक्वेमेन मंत्री वरया मेमा दहस पलकला
අද ජේපී කියනවා දායක ජනාධිපති ධූරය අහෝසි කිරීමේ වැඩසටහනේ අපිට ඉල්ලීම කරනවා නැවතත් සලකා බලන්න කියලා. මේක මම හිතනවා ඔවුන්ගේ උපාය මාර්ගයක්. මේකෙන් බලාපොරොත්තු වෙන්නේ ඒකාබද්ධ විපක්ෂය කෑලි වලට කඩන්න තමයි. මොකද අද වෙනකොට UMP එකේ නායකයෝම කියනවා එකින් ඉන්න ලොන් හැලිච්ච නායකයන්ට ජනාධිපතිවරණයක් ජයග්‍රහණය කරන්න බෑ කියලා. ඒ නිසා තමයි ඒකාබද්ධ විපක්ෂයේ එකට ඉන්න කණ්ඩායම කෑලි වලට කඩන්න මේගොල්ලන්ගේ උපාය මාර්ගය කියන එක අපි මේ අවස්ථාවේ කියන්න ඕනේ. 19 වෙනි සංශෝධනයේ ගෙනේම තුලින්ම අද අපේ රටේ විධායකයේ ව්‍යවස්ථාවේ දායකයේ සහ අධිකරණය අතර අවුල් ඇති වෙලා තියෙනවා. අපි අග්‍රමාත්‍යවරයාගෙන් අහන්න කැමති 19 වෙනි සංශෝධනයේ ගෙනල්ලා මහකඳුරේ මදෝෂය අල්ලන්න පුළුවන් වුණා නම් මේ 19 වෙනි සංශෝධනයේ නිසාද අර්ජුන මහේන්ද්‍රන්ව අල්ලන්න තවමත් බැරි වෙලා තියෙන්නේ. පාර්ලිමේන්තුවේ කතානායකවරයාට පාර්ලිමේන්තුව වෙනුවෙන් වගකීමක් තියෙනවා. මන්ත්‍රීවරු 225 දෙනා වෙනුවෙන්ම විශේෂ කමිටුවක් පත් කළා. මේ කියපු හඬපටි ටික අරගෙන රංජන් රාමනායක ගෙනල්ලා රංජන් රාමනායකට විරුද්ධව පරීක්ෂණයක් කළා. එයාට දැනුවමත් දෙන්න ඕනේ. කමිටුවක් පත් කරා. පාර්ලිමේන්තුවේ පහු විපක්ෂයේ සියලු දෙනාම ඒ රූපරාමවල ඉන්නවා කියලා දාලා තිනවා. හැබැයි එතන රණ්ඩු වෙච්ච ගහගත්ත එක්සත් ජාතිපක්ෂයට මොකද වෙලා තියෙන්නේ? ඒ අය ඒ කමිටුන් අයින් කරලා තිනවා. දුලිප් පෙදාවැච්චි ඇමතිවරයා සරම උස්සල පෙන්නවා. මේ පාර්ලිමේන්තුවේ අර කතානායක පුටුව ගාව ඉඳන් ගහපෝ ඇය ඉන්නවා. ඒ කිසිම කෙනෙකුට චෝදනාවක් නැහැ. කතානායකතුමා ස්වාධීන කතානායකවරෙක් නා. එතුමා මේ රූපරාමවල ඉන්න ඔක්කොම අරගෙන කටයුත්තක් කරන්න ඕන. එහෙම නැතුව ඒකාබද්ධ විපක්ෂය ඇයට විතරක් මේ චෝදනාවක් එල්ල කරන එක ඒ කමිටුණුත් කරන්නේ පක්ෂග්‍රාහී කටයුත්තක්. විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරන යෝජනාව ගෙනෙන්නෙම වෙන මොනවත් නෙවෙයි ජනාධිපති වර්ණයක් තව කල් දාලා තව එහාට ගෙනියන්න පුළුවන් කියලා උත්සාහයක යෙදෙනවා. මෙහෙම යෝජනාවක් ගේන්න එක්සත් ජාතික පක්ෂේ කවුරු හරි ඉන්නවනම් එක්සත් ජාතික පක්ෂේ ඉන්නේ කොකේන් ගහලා මේ යෝජනාව කරන මන්ත්‍රීවරු ඇමතිවරු කියලා තමයි අපිට හිතන්න සිද්ධ වෙන්නේ. මේ මැතිවරණ ක්‍රමයේ ඇතුලේ නම් විධායක ජනාධිපති ක්‍රමයේ අහෝසි කරන්නේ මේ පාර්ලිමේන්තුව ඇතුලේ විධායක අගමැතිවරයෙක් තෝරා ගැනීමේ ලොකු අර්බුදයක් නිර්මාණය වෙනවා. අපේ පොදු ජන පෙරමුණේ අපේක්ෂා එක් ඉදිරිපත් කළා. ජනාධිපති වර්ණයට ජයග්‍රහණය කරාට පස්සේ අගමැතිවරයා හැටියට මහින්ද රාජපක්ෂ මහත්මයා පත් කරගන්න පුළුවන්. අපේ පත්වන ජනාධිපතිතුමා මහින්ද රාජපක්ෂ මහත්මයාගේ ඒ ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරන පුද්ගලෙක් බවට පත් වේ. අපේ සියලු දෙනාගේ බහුතර ඉල්ලීම වෙලා තියෙන්නේ පොදුජන පෙරමුණේ අපේක්ෂකගේ පොහොට්ටුව ලකුණෙන් ජනාධිපතිවරණ ඉදිරිපත් විය යුතුයි. රටට අවශ්‍ය තවත් කමිටුපත් කිරීම නොව එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කමිටුව ඉදිරියේ ප්‍රායෝගික ක්‍රියාදාමයක් සඳහා කටයුතු සැලසීම බව අමාත්‍ය පාටලී චම්පකරණවක මහතා පවසනවා. අද කොළඹදී පැවති මාධ්‍යමකට එක් මෙමින් අමාත්‍යවරයා මෙම අදහස් පළ කළා. මේ අවුරුදු 4 ඇතුළත කිසිම ගැටුමක් ඇති වෙලත් නැත්තම් කවුරුවත් දේශපාලන වශයෙන් ඝාතනය වෙලත් නැත්තම් එවැනි සිදුවීමක් සිදුවීමේ ලකුණුත් නැත්තම් තවදුරටත් මේ තුවාල පාර මේවා රැගෙන යාමේ තේරුමක් නැහැ. මේ සම්බන්ධයෙන් දැන් අතීතය අමතක කරලා අපි ඉදිරියට යා යුතුයි. දරු අග්‍රාමාත්‍යතුමත් මේ අදහස පළ කළා. විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතාත් මේ අදහස පළ කළා. මම හිතන්නේ අපේ ජනාධිපතිතුමා ඉන්නෙත් ඒ මතේ. සම්බන්ධන් මැතිතුමා ඇතුළු පිරිස විශේෂම හත්තාලේට මූලික වෙච්ච පිරිස කියන්නේ මොකද්ද? එහෙම බෑ. හමුදාවට කළ අපරාධ සම්බන්ධයෙන් දඬුවම් දෙන්න ඕන. දැන් අපි අහන ප්‍රශ්නේ ශ්‍රී ලංකා යුද හමුදාව කාගේ ආරාධනාවකින් තොරව එක පාට්ටේ කලාපයට ගිහිල්ලා සිදු කරපු දෙයක්ද? LTT සංවිධානයේ 9000ක් ඝාතනය කළා. ඒතර ඒගොල්ලන්ට දඬුවම් නැද්ද? ආරක්ෂක හමුදාව වලට මේ කාරණේ පටවනවනම් මේත් සියලු දෙනා අත්අඩංගුවට ගත යුතුයි. ප්‍රභාකරන් පමණක් නෙවෙයි අවිගත්තු. ඔය හර්තාල් කරන බොහෝ සංවිධාන ඔක්කොම අවිගත්ත අය සම්බන්ධන් මහතා හැරුණොත්. යුක්තිය ඉටු කරනවා නම් අතීතයට මේ ටික ඔක්කොම කරන්න මේවා ප්‍රායෝගිකව කරන්න පුළුවන් ද ලංකා සමාජයට? සම්බන්ධන් මහත්තයාගේ අතේ ලේ නැති විත්තිය අපි දන්නවා. අපේ අතෙත් ලේ නැහැ. නමුත් පාර්ලිමේන්තුවේ අතිවිශාල පිරිසක් ඉන්නවා මේ ක්‍රියාවලියට සම්බන්ධ වෙච්ච. මේ ඒකපාර්ශවීය දේශපාලන ක්‍රියාදාමයේ ක්‍රියාත්මක කරන්න බෑ. ඒ ඉල්ලීම කිසිසේත්ම සාධාරණ කාරණයක් මත පදනම් වෙච්ච දෙයක් නෙවෙයි. ඒ නිසා රට අවුල් ජාලයක් නොකර අපි ආණ්ඩුවෙන් ඉල්ලා හිටිනවා වහාම අපේ යන නියෝජිත කණ්ඩායම එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කමිටුව ඉදිරියට ගිහිල්ලා ප්‍රායෝගික ක්‍රියාදාමයක් ඉදිරි වසර දෙකක කාලය තුළ ක්‍රියාත්මක කිරීම සඳහා ක්‍රියා කළ යුතුයි. තව තව කොමිෂන් දදා තුවාල පෑරීමෙන් කිසිම විසඳුමක් ඇති වෙන්නේ නැහැ. විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කිරීම සම්බන්ධයෙන් එළබෙන සතියේදී විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා සමග සාකච්ඡාවක් සිදු කිරීමට නියමිත බව ජනතා විමුක්ති පෙරමුණ නායක අනුර කුමාර් දිසානායක මහතා පවසනවා. අද කොළඹදී පැවති මාධ්‍ය හමුවකට එක්වමින් මේ මහතා මෙම අදහස් පළ කළා. විසින සංශෝධන අපි සැප්තැම්බර් මාසේ 5 වෙනිදා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරා. ඒ අග්‍රාමාත්‍යවරයා වෙත යොමු කොට තිබෙනවා. අග්‍රාමාත්‍යවරයාගේ නිර්දේශන මත නිසා මාර්තු මාසේ මුල් සතියේදී පක්ෂ නායක රැස්වීමක් හරහා මෙම 20 වෙනි සංශෝධනය පාර්ලිමේන්තුවේ න්‍යාය පත්‍රයට ඇතුළත් කර ගැනීමේ හැකියාව තිබෙනවා. විශේෂයෙන්ම පාර්ලිමේන්තුවේ විපක්ෂ නායකවරයා හැටියට මේ මොහොතේ කටයුතු කරමින් තිබෙන්නේ මහින්ද රාජපක්ෂ මහත්මයා. ඔහු හා සමීප මන්ත්‍රීවරු විශාල කණ්ඩායමක් ඉන්නවා. ඒ නිසා
ඔහුගේ සහ එම මන්ත්‍රී කණ්ඩායමේ සහය නැතුව පාර්ලිමේන්තු ඉදීමේ සම්මත කර ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ නිසා අපි තීරණය කරලා තිබෙනවා මහින්ද රාජපක්ෂ මහත්මයාත් එක්ක ලබන සතියේදී නිල වශයෙන් සාකච්ඡාවක් පවත්වන්න මේ විධායක ජනාධිපතිතුරු අහෝසි කිරීම සඳහා ඔහුගේ එකඟතාවය සහ ඔහුට ගත හැකි ක්‍රියාමාර්ග පිළිබඳව. දෙමළ ජාතික සන්ධානයත් එක්ක අපි නොනිල මට්ටමින් අවස්ථා ගන්න අවකදී සාකච්ඡා කරලා තිබෙනවා පාර්ලිමේන්තුවේදී. නමුත් අපි නිල වශයෙන් දෙමළ ජාතික සන්ධානයේ සමගත් සාකච්ඡා පවත්වන සූදානම් වෙනවා මෙම විධායක ජනාධිපතිතුරු අහෝසි කිරීම සඳහා ඔවුන්ගේ පාර්ලිමේන්තුවේ සහය ලබා ගැනීම වෙනුවෙන්. ඒ වගේම එක්සත් ජාතික පක්ෂය අපි මුණ ගැහෙන්න අපේක්ෂා කරනවා. මොකද 2015 ජනාධිපතිවරණයේදී මෛත්‍රීපාල සිරිසේන මහත්මයාට වඩා වැඩියෙන් විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරනවාය කියලා කෑමර දුන්නේ රනිල් වික්‍රමසිංහ. ඒ නිසා විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කිරීමේ යෝජනාවට එක්සත් ජාතික පක්ෂයේ කිසිසේත්ම වංගු ගස කර බේරා ගැනීම අවස්ථාවක් නැහැ. ඒ නිසා අපි නිල වශයෙන් එක්සත් ජාතික පක්ෂ මුණ ගෙයි මේ පිළිවෙල සාකච්ඡා කරන්න අපේක්ෂා කරනවා. රාත්‍රියේ ප්‍රවෘත්ති විකාශය අවසන් වෙන තමමු හෙට උදෑසන 9ට සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.